දැන් අපි බලමු දිනයක් දාලා. ඊට අදාළ උත්තරේ ලැබෙනවා. සියලු දෙනාටම ආයිබෝන් කියලා පිළිගන්න අතර අද අපි ඔයගලන්ට පෙන්වන්න යන්නේ ඇඩ්වාන්ස් ෆිල්ටර් එකකින් ගන්න රිසල්ට් එක කොහොමද මැක්‍රෝ එකක් භාවිතයෙන් ඔටෝමේෂන් කරන්නේ. අපි කලින් වීඩියෝ එකේදී පෙන්නුවා ඇඩ්වාන්ස් ෆිල්ටර් එකක් භාවිතයෙන් කොහොමද ප්‍රතිඵලයක් ගන්න කියලා. ඒ ප්‍රතිඵලය මැක්‍රෝ එකක් භාවිතයෙන් ඔටෝමේෂන් කරන්න තමයි අද අපි මේකට මේ Excel එක මැක්‍රෝ enable කරලා තියෙන්න ඕනේ. අපේ වීඩියෝ වල තියෙනවා මැක්‍රෝ enable කරන හැටි. ඊට අමතරව මැක්‍රෝ enable කරලා ඉවර වුණාට පස්සේ developer tabler එක දාගන්න ඕනේ. ඊට පස්සේ ඒ tab එක ඇතුලේ තියෙනවා මෙතනට ඇඩ් කරගන්න ඕනේ developer tab එකට ගිහිල්ලා insert ගිහිල්ලා මෙන්න මේක button මෙතනට දැනට ඕකේ කරන්න. ඊට පස්සේ මේකට කැමති නමක් දී ගන්න පුළුවන්. මේකට දෙමු update. ඊට පස්සේ අපි කලින් වීඩියෝ එකේ මෙතන මේ රේන්ජ් එකට data කියලා නමක් දීලා තියෙනවා. දැන් අපි advanced filter එක macro කරන්න යන්නේ. ඒකට අපි යන්න macro එකක් read කරන්න යන්නේ. එතකොට record macro. okay. ඊට පස්සේ අපි මෙතන යන්න ඕනේ data advance ගිහිල්ලා අර කලින් සඳහන් කරපු ආකාරයටම පළවෙනි වීඩියෝ එකේ දෙවෙනි වීඩියෝ එකේ අපේ තියෙනවා copy to another location. මෙන්න මෙතන ඒ අදාළ details ටික නැවතත් මෙතන ඒ විදිහටම කරන්න ඕනේ. මම මෙතන ඒවා විස්තර කරන්න යන්නේ නැහැ. දැන් අපි මැක්‍රෝ එක ස්ටොප් කරන්න ඕනේ. දැන් ඒ ලියාගත්ත මැක්‍රෝ එක මෙන්න මේ ටැබ් එක ඇතුළට assign කරන්න ඕනේ. මේක සිලෙක්ට් කරනවා. ඊට පස්සේ ඕකේ කරනවා. දැන් අපි බලමු මෙතනට මොකක් හරි වෙන නමක් දාලා ඉස්සලා. මේ ඒ අදාළ උත්තරේ ලැබෙනවා. දැන් අපි බලමු දිනයක් දාලා. ඊට අදාළ උත්තරේ ලැබෙනවා. දැන් අපි බලමු අවශ්‍ය නම් quantity එක දාන්න. quantity එක තුනක් තියෙන මේ වෙනවා. ඒ වගේම උදාහරණයක් විදිහට $180ට තියෙන item ටික ෆිල්ටර් කරගන්න ඕන නම් මෙන්න මේ විදිහට එනවා. නැවතත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.